Hi guys, අද අපි කතා කරන්න යන්නේ Pulsar 200ක් ගැන. විශේෂයෙන්ම කියන්න ඕන එක BIR නම් එකක් තමයි මේක. මේක පාවිච්චි කරලා තියෙන එකම ගත්ත පුද්ගලයාම තමයි එයාම තමයි මුලින් ඉඳලම පාවිච්චි කරලා තියෙන්නේ. එයා තමයි මේ වාහනේ විකුණන්න යන්නේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන මේ වාහනේ ඉතාමත්ම දැක්ක ගමන් ඔක ඩිස්ප්ලේ ප්ලේ වෙද්දිම ඔයගොල්ලන්ට තේරෙනවා මේ වාහනේ ඉතාමත්ම වටිනාකමකින් යුක්ත බයික් එකක් කියලා. විශේෂයෙන්ම මේකේ කියන්න ඕන කිලෝමීටර් 18300ක් දුහලා තියෙනවා. ඒ වගේම තමයි එන්ජින් එකත් full smooth 100%ක්ම. ඒ වගේම තමයි running condition එකත් 100%ක්ම හොඳයි. ඒ වගේම තමයි මේක full modify කරලා තියෙන්නේ. ඒ වගේම තමයි විශේෂයෙන්ම තව කාරණාවක් ඔයගොල්ලෝගේ ඉල්ලන් තියෙනවා අපිත් එක්ක අපේ channel එකට එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝගේ. අපිව අනිවාර්යෙන් subscribe කරන්න කියලා ඉල්ලනවා. ඔයාලගේ සීන වාහනේ මේක නෙමෙයි නා අපිට තව වාහන ගොඩක් තියෙනවා. අපි ඉදිරියට අරගෙන එනවා. එතකොට ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම අපිව subscribe කරලා පහත් තියෙන bell icon එක click කරලා තිබ්බොත් අනිවාර්යයෙන්ම අපි වීඩියෝ එකක් දාපු notification එකක් එනවා. ඉතින් ඒ වගේම තමයි මේ වාහනය ගැන කතා කරද්දි බැක් ටයර් එක 100%ක්ම හොඳයි. ඒ වගේම තමයි ෆ්‍රොන්ට් ටයර් එක 150ක් හොඳයි. ඒ වගේම තමයි ෆිනෑන්ස් එක arrange කරලා දෙන්න පුළුවන් කියනවා ඒගොල්ලෝ. ඔයගොල්ලෝ ෆිනෑන්ස් දාලා ගන්නවා නම් ඒ වගේම තමයි ඔයගොල්ලෝගේ අතේ තියෙන ගාණක් ගෙවලා ඉවරලා ඒ වාහනේ ගන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම තමයි ඒගොල්ලෝගේ contact number එක මම දාන්නම් 076 10 94 148 076 10 94 148 076 10 94 148 කියන මේ අංකයට අමතුවොත් එහෙම ඔයගොල්ලන්ට මේ වාහනේ දැන්ම මිලදී ගන්න පුළුවන්. විශේෂම කියන්න ඕනේ මේක ඉතින් අද කාලේ වාහන ගැන බලද්දි විශේෂම අපිට එවපු ෆොටෝස් වලින් මේ වාහනේ ගැන කියපු දේවල් වලින් ඉතාමත්ම හොඳ වාහනයක්. මොකද මේ හොඳම තත්ත්වයේ තියෙනවා ඒගොල්ලෝ කියන මිලටත් ඉතාමත්ම වටිනාකමකින් යුක්ත වෙනවා මේ වාහනේ. ඕගොල්ලොන්ට මිල ගණන් හරියටම කතා කරගන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක. දැන්ම මේ නම්බර් එකට කතා කරන්න. අවසන් වශයෙන් එහෙනම් ආයෙත් ඉල්ලන්නේ අපෝ තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා පහත් වෙන bell icon එක click කරන්න. එහෙනම් අදට ජය වේවා.